ඊයේ මට මරු වැඩක් වුණානේ. මොකද්ද උනේ? මගේ බයිසිකලේ. ඉස්සුවනේ. මොකකින්ද? ෆිනෑන්ස් එකෙන්. උඹට රැක්ද? සල්ලි නැත්තම් මගෙන් ඉල්ල ගන්න තිබ්බනේ. උඹ අද ඇඳේ අනිත් පැත්තෙන්ද නැගිට්ටේ? නෑ ඇයි? තොට පිස්සුනේ මට කියන්න තියා. ආ කියපන්කෝ. මම බයිසිකලෙන් යද්දි තෙල් නැතුව නවතුණා නේ. උඹ ගුලියක් කාලාද ගියන් ඉන්නේ? උඹ කෝල් එකක් ගන්න එපැයි. මොකටේ? තෙල් ටිකක් අරන් එනවනේ බං එහෙනම්. දැන් නම් මට පිස්සු වගේ. ඒ උඹට පිස්සු හැදිලාද බං? ඒ උඹට රැක්ද? කලින් කියන්න එපැයි. මොකක්ද? උඹට පිස්සු කියලා. උඹ මොන කලන්තේද බේසිකයෝ? බෙහෙත් ගත්තද බං? මං මොකටේ බෙහෙත් ගන්නෙ? ඇයි උඹට පිස්සුනේ? කලින් පිස්සු වැදුන්නේ නෑ, දැන් තමයි මට පිස්සු වැදෙන්නේ. ඒ මොකද බං දැන් හැදෙන්නේ? ඔව් මගේ මොලේ අවුල් කරනවනේ. හරි හරි කියපන්. මම බයිසිකලෙන් යද්දි ඔව් කියපන්. පොලිසියෙන් නතර කරානේ. මම කියලා තියෙනවනේ. මොකක්ද? ලයිසන් ගනින් කියලා. උඹ මගේ හොඳට මට කපන්නලා තියෙන්නේ දැන්. ඇයි ඇත්තනේ? ඇයි ඉතින් දැන් මට ලයිසන් තියෙනවනේ බූරුවෝ. ආහා කියපන් මොකද්ද උනේ දැන්? මම හෙල්මට් එකේ. උඹලා පණ්ඩිතයිනේ. ඇයි? පාරේ යද්දි හෙල්මට් එකක් දාන් යන්නේ නැතුව. උඹට රැක්ද බේසිකයෝ? නෑ ඇයි? මට හරියට කියන්න දියා. හරි කියපන්. හෙල්මට් එක කිප්පේ දාන්න නැතිව ගියාම ගිහින් තියෙන්නේ. උඹලා හෙල්මට් අතේ දාන් හරියන්නේ නෑනේ ඔළුවේ දාන් යන්න ඕන. තොගේ ආච්චි කියලා මගේ හොඳට රැකපාන යනවා මම යනවා. ඈ? Se acabó. Free drinks in the house. Word.